ඔයාලා දැකලා තියෙනවද සාමාන්‍යයෙන් දැන් හොටල් එකකට ගියාම කැෆේ එකට ගියාම සාමාන්‍යයෙන් එන අමුත්තා දැන් අපේ රටේ නම් කරන්නේ අපි පිළිගන්න ඕනනේ. එහෙම නැත්නම් දැන් වෙන විදේශිකෙක් වගේ આવුත් එයා අමුතුම ට්‍රීට්මන්ට් එකක් දෙනවා. ඒ කියන්නේ කෙලිම වචනින් සංග්‍රහ කරනවා එයා ඕනම කෙනෙක්ට. මේ දැන් මෙතන බලන්න කොහොමද වෙන්නේ කියලා. Hi there. How are you doing? Hi there කියලා කියන්නේ ආයිබෝන් කියන එක. How are you doing? ඔබට කොහොමද? ඊට පස්සේ මැනේජර්ත් කියනවා ආයිබෝන් මම හොඳින් ඔයාට ස්තුතියි. Hi. I am very well. Thank you. ඔයා දන්නවද? දැන් කෙනෙක් සාමාන්‍යයෙන් මේක සාමාන්‍ය දැන් මම හිතන්නේ ඔයගොල්ලෝ හැමදෙනෙම දන්නව ඇති. සාමාන්‍ය කෙනෙක් ඔයාට කොහොමද කියලා ඇහුවට පස්සේ අපි හොඳින් කියලා එයාගෙනුත් අපි අහනවා ඔයාට කොහොමද කියලා. And how are you doing? ඔයාට කොහොමද? And how are you doing? මම හොඳින්. ස්තුතියි. මම හොඳින්. ස්තුතියි. I am good. Thank you කියලා කියනවා කස්ටමර්. අර ප්‍රශ්නෙට උත්තර දීලා කස්ටමර් අහනවා ඔයා මේ මැනේජර් කෙනෙක්ද? ඔයා මේකේ ඉන්න මැනේජර් කෙනෙක්ද? Are you a manager here? Are you a manager here? ඊට පස්සේ දැන් ඉතින් මැනේජර් එයාගේ නමත් එක කියනවා. ඔව් මැඩම්. මගේ නම පෙරේරා. මම මෙහි මැනේජර් කෙනෙක්. Yes ma'am. I am Pereira. I am a manager in this hotel. ඔයා දන්නවද? දැන් හොටල් එකක සාමාන්‍යයෙන් F&B මැනේජර්ස්ලා ඉන්නවා. F&B එක්සිකියුටිව්ස්ලාත් ඉන්නවා. රෙස්ටොරන්ට් ඇන්ඩ් බාර් මැනේජර්ස් එහෙම කියලා මැනේජර්ලා ගොඩක් ඉන්නවනේ. ඒක නිසා තමයි දැන් එහෙම එකක් තුනදා මම මේකේ ඉන්න මැනේජර් කෙනෙක්. කළමනාකරීත්වයේ ඉන්න මැනේජර් කෙනෙක්. ඒ කියන එක තමයි යා කිව්වේ. ඉතින් ඒත් එක්කම ආයෙත් මැනේජර්ම අහනවා මම කොහොමද ඔයාලට උදව් කරන්නේ? මම කොහොමද ඔයාලට සහාය වෙන්නේ? How may I help you? How may I help you? දැන් මෙයා ඇවිල්ලා ඉන්නේ කම්ප්ලේන් එකක් දාන්නනේ. මෙයා ඇවිල්ලා ඉන්නේ කම්ප්ලේන් එකක් දාන්න. අපි බලමු මොකද්ද කම්ප්ලේන් එක කියලා. කියන්න කනගාටුයි. බර්ගර් එක නම් හොඳ නැහැ. මෙයාට බර්ගර් එකක් සර්ව් කරලා තියෙනවා. සර්ව් කරාට මෙයා ඒක ටේස්ට් කරන්න බැලුවාම ටේස්ට් කරනකොට එයාට දැනුණා ඒක හොඳ නැහැ කියලා. I'm sorry to say. මට කියන්න කනගාටුයි that the burger wasn't good at all. That the burger. ඒ බර්ගර් එක නම් ඇත්තටම හොඳ නැහැ. දැන් අපි බලමුකෝ දැන් මේ බර්ගර් එක හොඳ නැහැ කියලා නේ කිව්වේ. අපි බලමු දැන් මොකද්ද මෙයාට තියෙන බර්ගර් එකේ තියෙන ප්‍රශ්නේ කියලා. ඔයාගේ කෝකියා මගේ බර්ගර් එකට ලුණු ගොඩක් දාලා හදලා තියෙන්නේ. කෝකියා කියලා කියන්නේ හැදුව කෙනානේ කුක් කියලා කියන්නේ. කුක් කියලා කියන්නේ හදන කෙනා. එතකොට හදන කෙනා ලුණු ගොඩක් දාලා එයාගේ අත්හැරදීමෙන් වෙන්නේ නැති. එහෙම හිතලා කරන්නේ නැහැ නේ කවුරුත් අත්හැරදීමෙන් හරි වැටිලා තියෙනවා. නමුත් මෙයා කියන්නේ කෝකියා මගේ බර්ගර් එකට ලුණු වැඩිපුර දාලා. Your cookie put a lot of salt on my burger. Put a lot of salt කියලා කියන්නේ ලුණු ගොඩක් දාලා. මට සමාව වෙන්න. මට ඒකට ගෙවන්න බෑ. මොකද යා ඕඩර් කරේ බර්ගර් එක හරි ප්‍රමිතියට තියෙන ඕන එකට ලුණු වැඩි වෙලා තියෙනවා. ඉතින් ඒක නිසා මෙයා ප්‍රතික්ෂේප කරනවා ඒ බර්ගර් එකට ගෙවන එක. I am not paying for that. Sorry. I am not paying for that. Sorry. දැන් මැනේජර්ට ලොකු ප්‍රශ්නයක් නේ මේක. ඊට පස්සේ මැනේජර් කියනවා මට සමාව වෙන්න මැඩම්. මම මේකට සමාව ඉල්ලනවා ඔයාගේ. මට සමාව වෙන්න ඒකට. හොඳට තේරුම් ගන්න. දැන් ඇපොලොජයිස් කියලා කියන්නේ වරදට සමාව ගන්නවා. සොරි කියන එකට වඩා ගොඩක්ම නිවැරදි වචනේ තමයි ඇපොලොජයිස් කියන එක. ඇපොලොජයිස් කියලා කියන්නේ වරදට සමාව ගන්නවා. ඔයා දන්නවද හොටල් එක සාමාන්‍යයෙන් ඔයගේ කම්ප්ලේන් එකක් යනවා කියන්නේ හොඳ දෙයක් නෙමෙයි. මොකද ඒක කටින් කට යනවානේ. ඒ වගේම ට්‍රිප් ඇඩ්වයිසර් ඒ වගේ වෙබ්සයිට් වල ඒව දැම්මට පස්සේ ගොඩාක්ම ඔය හොටල් එකේ රෙපියුටේෂන් එකට ගොඩාක් බලපානවා. ඒක නිසා ගොඩක්ම කම්ප්ලේන් මිනිමයිස් කරගන්න එක තමයි හොඳම දේ. මැනේජර් කියනවා මට මගේ උපරිමය කරන්න දෙන්න. මම මගේ කණ්ඩායමට ඔබට අලුත් එකක් ගේන්න කියලා කියන්න. Let me do my best. මගේ උපරිමය කරන්න දෙන්න. I will ask my team. මගේ ටීම් එකට කියන්නම් to bring a new one. අලුත් එකක් ගේන්න කියලා. ඊට පස්සේ මැනේජර් ආයෙත් කියනවා මම දැන් කිව්වනේ අලුත් එකක් ගෙනලා දෙන්න කියලා. ඊට පස්සේ මම ෆ්‍රී දෙන්නම්. මම සෝඩා බෝටල් එකක් දෙන්නම් ෆ්‍රී.
ෆ්‍රී වාටර් දෙන්න. මොකද මේ ප්‍රශ්නේ නිසා. සාමාන්‍යයෙන් ගෙස්ලාව කම්ප්ලේන් හැන්ඩල් කරන්න. I will give you one soda water for free. One soda water for free. නිකන් නොමිලේ. ඇත්තටම මේක පොඩි කම්ප්ලේන් එකක් නේ. ඔයා නිකම්ම කල්පනා කරන්න සමහරලාට ගෙස්ලාට මොනවාම හරි කම්ප්ලේන් එකක් ගිය වෙලාවට සාමාන්‍යයෙන් වයින් බොටල් එකක් ඒ වගේ දෙනවා ඉෂුව කරනවා. එහෙම නැත්නම් ලොකු කම්ප්ලේන් එකක් ගියොත් ගොඩක් වෙලාවට ගෙස්ලා ඉල්ලනවා රිෆන්ඩ් කරන්න කියලා. රිෆන්ඩ් කරනවා කියලා කියන්නේ නැවත තමන්ගේ උපු මුදල් දෙන්න කියලා. ඉතින් වගේ ලොකු මේ කම්ප්ලේන් උත් යනවා හෝටල් වල. නැවතත් මේ මැනේජර් කියනවා මට සහතිකයි මේ වගේ දෙයක් ආයේ කවදාවත් වෙන්නේ නැහැ. ඊළඟ වතාවේ ඉන්නේ නැහැ. I'm sure it won't happen next time. ඒක ඊළඟ වතාවේ වෙන්නේ නැහැ. It won't happen next time. ඊළඟ වතාවේ next time. හොටෙල් වලට කස්ටමර්ස්ලා වුණත් එක වර්ගයේ මිනිස්සුනේ ඉන්නේ. කොයිතරම් සල්ලි තියෙන වුණත්, ඉගෙනගෙන වුණත් කොහොම වුණත් මේ එක වර්ගයේ මිනිස්සුනේ. ෆසී ගෙස්ලා කියලා කියන්නේ කලබලකාරී ගෙස්ලා. පොඩි දෙයක් තිබ්බත් ඉක්මනට කේන්ති යන අය. පොඩි දෙකකින්වත් සෑහීමකටපත් වෙන්නේ නැති එයාලාගෙන් තමයි ගොඩක්ම ප්‍රවේශම් වෙන්න ඕන හෝටලයක වැඩ කරද්දී. ඇත්තටම මේක හොඳයි. ඒ කියලා කියන්නේ දැන් අර මැනේජර් කිව්වනේ මෙහෙම මම මේ බෙවරේජ් එක ෆ්‍රී දෙන්නම් එහෙමයි කියලා. ඒ කියන්නේ එයා ගොඩාක්ම සමීප වෙලා ගෙස්ට් කතා කරානේ. ඒ කම්ප්ලේන්ට් එක හැන්ඩල් කරන්න ඕන ওই ක්‍රමයට තමයි. මොන ප්‍රශ්නේ තිබුණත් ගෙස්ට්ගේ පැත්ත අරගෙන ගෙස්ට් පුළුවන් තරම් පැහැදිලි කරලා දෙන්න ඕනේ. එයාට පුළුවන් තරම් දෙයක් කරන්න ඕනේ අවස්ථාවේදී. ඒක ඇත්තටම හොඳයි. අනික ඔයා මට කිසිම බීමක් දෙන්න ඕනේ නෑ. ඕඩර් කරන්න ඕනේ නෑ මං වෙනුවෙන්. හොඳට මතක තියාගන්න හොටල්ස් වල බෙවරේජස් කියලා කියන්නේ බීම වර්ග වලට. ෆුඩ් කියලා කියන්නේ කෑම. ඔය කන රයිස් එක ඒවා තියෙනවා සාමාන්‍යයෙන් දන්න දේවල් තියෙන. ඒතර බීම වර්ග වලට තමයි බෙවරේජස් කියලා කියන්නේ. බෙවරේජස් වර්ග දෙකක් තියෙනවා. ඇල්කොහොලික් and non alcoholic. non alcoholic කියලා කියන්නේ ඔය වගේ කූල් ඩ්‍රින්ක්ස්, ජූස්, ඔය වගේ දේවල් ටී ඒ වගේ දේවල් තියෙනවා නේද? තමයි non alcoholic beverages කියලා කියන්නේ. alcoholic beverages කියලා කියන්නේ ඔය අරක්කු වර්ග. විස්කි, බියර්, එහෙම නැත්නම් බියර්, රම්, ජින්, වොඩ්කා එන්න මේ වගේ දේවල්. බෙවරේජස් නම් මොකුත් ඕනේ නැහැ. අනේ ප්ලීස් ලුණු නම් ආයෙත් දාලා ගේන්න එපා. but please don't put a lot of salt again. ගොඩක් ලුණු දාලා නම් ඉස්සෙල්ලා වගේ ගේන්න එපා කියලා මෙයා ආයෙත් කියනවා කස්ටමර්. ආයෙත් ලුණු ගොඩක් දාලා ගේන්න එපා. මම අර අතන කොනේ තියෙන 4 වෙනි ටේබල් එකේ මම ඉන්නේ. 4 වෙනි ටේබල් එකේ මම ඉන්නේ. I am on number 4 on the corner. I am on number 4 on the corner. හරි මැඩම්. මගේ ටීම් එක ඔයාට අලුත් බර්ගර් එකක් ගෙනේ. All right ma'am. My team will bring you a new burger. මැනේජර් තව දුරටත් කියනවා. ඔයාට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් කැම වලයි බෙවරේජස් එහෙම නැත්නම් බීම වලයි පැකිලෙන්න එපා. මට ඇවිල්ලා කියන්න. You have any further questions? තව දුරටත් ඔබට ප්‍රශ්න තියෙනවා නම් about your food and beverages. ඔයාගේ කැමයි බීමයි ගැන do not hesitate to call me. hesitate කියන්නේ පැකිලෙනවා. පැකිලෙන්න එපා කියලා කියන්නේ. do not hesitate කියලා කියන්නේ පැකිලෙන්න එපා. දැන් මිනිත්තු 10කට පස්සේ මැනේජර් යනවා එතනට. ඒ යන වෙලාවේ අහනවා "Hi Pereira, iPhone Pereira කොහොමද? මට දැන් කොච්චර වෙලා බලන් ඉන්න ඕනද මගේ මේ බර්ගර් එක රෙඩි වෙනකම්? කොච්චර වෙලා බලන් ඉන්න ඕනද?" "Hi Pereira, කොහොමද Pereira? Hi Buwan Pereira. Do you know how long?" ඔයා දන්නවද කොච්චර වෙලාවක් should I wait ඉන්න ඕනද කියලා the burger to be ready. බර්ගර් එක රෙඩි වෙනකම්. ඔයා දන්නවද දැන් විනාඩි 10ක් ගත වෙලා. It has been 10 minutes. දැන් විනාඩි 10ක් ගත වෙලා. It has been 10 minutes. කස්ටමර් කෙනෙක්ට ට්‍රීට් කරනකොට හරි වෙලාවට ඒදී මේ සර්ව් කරන්න ඕනේ. දැන් මෙතන බලන්න ප්‍රශ්නයක් ඇති වෙලා තියෙදි කම්ප්ලේන්ට් එකක් ගිහිල්ලා තියෙද්දිත් ඒත් ස්ටාෆ් එක වැඩි ගණන් ගත්තේ නැහැ මේ ගෙස්ව. මේ කස්ටමර් හොඳ නිසා හොඳයි ඇත්තටම. දැන් මෙයා නැවතත් කියනවා විනාඩි 10න් බර්ගර් එකක් රෙඩි කරලා දෙනවා කිව්වා නේද? You said that the burger will be ready in 10 minutes. මට ගොඩ වෙලාවක් බලන් ඉන්න බෑ. I can't wait too long.
ඉතින් මැනේජර් කියනවා අනේ මට සමා වෙන්න. ඒක ගොඩාක් වෙලා ගත්තා නම් වැඩි වෙලාවක් ඔයාලට ගියා නම් I am sorry. I am so sorry කියලා කියන්නේ මට සමා වෙන්න. If it takes you quite long ඒ කියලා කියන්නේ ඔයාලට වැඩිපුර වෙලාවක් ටිකක් වැඩිපුර වෙලාවක් ගත්තා නම් ගියා නම් මට තව විනාඩි 5ක් වැඩිපුර දෙන්න. මට තව විනාඩි 5ක් වැඩිපුර දෙන්න. Give me 5 minutes more. more කියන්නේ තවත්. හරි ඒක කරන්න. කරුණාකරලා මගේ කාලේ නාස්ති කරන්න එපා. කරුණාකරලා මගේ කාලේ නාස්ති කරන්න එපා. Okay, do it. Please don't waste my time. බැරි මෙතන කස්ටමර් කියනවා මට බඩගිනි. ඒ වගේම මට ක්ලයන්ට් කෙනෙක් එක්ක මීටින් එකක් තියෙනවා. ක්ලයන්ට් කෙනෙක් එක්ක මීටින් එකක් තියෙනවා. I am hungry. මට බඩගිනි and I need to go for a meeting. මට මීටින් එකකට යන්න දෙනවා with my client. මගේ ක්ලයන්ට් කෙනෙක් එක්ක. හිතනවා ඔයාට තේරෙනවා කියලා මගේ තත්ත්වය. මේ වෙලාවේ තියෙන සිටුේෂන් එක තත්ත්වය. I hope you understand my position. You understand my position කියන්නේ තත්ත්වය. අර අපේ වචනෙන් කියනවා නම් මේ ගෙස් හොඳ නිසා හොඳයි, මේ කස්ටමර් හොඳ නිසා හොඳයි. කරුණාකර මාව මට ඔබගේ ප්‍රමුඛත්වය දෙන්න. Please put me on your priority. Priority කියන්නේ ප්‍රමුඛත්වය. මෙයා කියනවා මට ඕනේ නෑ ඔයා නිසා මගේ මීටින්ග නැති වෙන එකට. I don't want you ruin my meeting. ruin කියන්නේ විනාශ කරනවා. විනාශ වෙනවා නැති වෙනවා. ruin my meeting. මම සහතික වෙනවා ඔයාගේ බර්ගර් එක හදලා දෙනවා කියලා. මම සහතික වෙනවා ඔයාගේ බර්ගර් එක හදලා දෙනවා කියලා. ඉතින් දැන් උච්චර ප්‍රශ්නයක් වෙලා තියෙදි කොහොමද ඒක හදලා දෙන්න ඕනේ? දැන් මැනේජර් කියනවා මේ විදිහට. I guarantee your burger will be done. I guarantee your burger will be done. ඊට පස්සේ කස්ටමර් කියනවා okay thank you. හරි බොහොම ස්තුතියි. ඉතින් ඒ විදිහට කතාව අවසන් වෙනවා. ඔයාලට මට එක දෙයක් කියන්න ඕන මේ ලෙසන් එක ඉවර වෙනවත් එක්කම ඔයාගේ කස්ටමර් කෙනෙක් එන වෙලාවට හොටල් එක නෙමෙයි ඔයාගේ ෂොප් එකට හරි කොයිම තැනකට වුණත් එයා තමයි පළවෙනිය විදිහට ඔයා සලකන්න ඕනේ. අනිවාර්යයෙන්ම කරන්න ඕනේ මේ දේ. මොකද දන්නවද? ඒ දේ එහෙම වුණොත් විතරයි එයා තව කෙනෙක්ට ගිහිල්ලා කියන්නේ මේ තැන හොඳයි, මෙතන මේ කැම ටික හොඳයි මේ විදිහට කියලා. මොකද දැන් මෙතන කරපු වැඩේ ලුණු වැඩිපුර දාලා තමයි යාගේ බර්ගර් එක ගෙල්ලා දුන්නේ. ඒකේ හරි ක්‍රමේ නෙමෙයිනේ. ඒගොල්ලෝ හරියටම හදන කෙනා දැනගන්න ඕන. පුරුදු වෙන්න කරන දේකුත් නෙමෙයිනේ. එයා හදන කෙනා දැනගන්න ඕන හරි විදිහට ක්‍රමයට හදන්න. හරි රෙසිපි එකට හදන්න. ඒ වගේම සර්ව් කරන ඔයත් දැනගන්න ඕන නිතරම කස්ටමර් කොහමද? එයාට අවශ්‍ය වෙන්නේ මොනවද? නිතර ගිහිල්ලා බලන්න. බිසි වෙන්න පුළුවන්. නමුත් ඔයා ඒ ක්‍රමයට හුරු වුණාට පස්සේ එයාට ඒක ප්‍රශ්නයක් ඇත්තෙම නැහැ. ඒක හුරු වුණාට පස්සේ කිසිම ගැටලුවක් නැහැ. ඉතින් කාරණාව තමයි ඔයාලට තේරුණාද මැනේජර් කොහොමද මෙතනදී කස්ටමර් එක්ක කතා කරේ? ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තව තියෙනවා නම් කිසිම පැකිලීමක් නැතුව මට ඇවිල්ලා කියන්න. මම මේක රෙඩි කරලා දෙන්න. ඊට පස්සේ දැන් විනාඩි 10නුත් පරක් වුණාට පස්සේ කියනවා මැඩම් මට තව විනාඩි 5ක් විතරක් දෙන්න. මම අනිවාර්යයෙන් මේක කරලා දෙන්නම්. දැක්ක නේද? පුළුවන් තරම් යටහත් පහත් වෙලා කස්ටමර් පළවෙනි තැනට තියලා ඕන හැම නිතරම වැඩ කරන්න.